අයිබෝන් අපිට ගොඩ දවසකින් බැරි වුණා කුණු කසල වලින් කරන ව්‍යාපාරයක් ගැන කතා කරන්න. ඉතින් මම අද කතා කරන්න හිතුවා කුණු කසල වලින් කොහොමද කඩදාසි නිෂ්පාදනය කරන්න කියලා. ඉතින් මේක අලුත්ම අදහසක් නෙමෙයි. නමුත් මම හිතනවා මේකට ඕගොල්ලන්ගේ හැකියාවන් දක්ෂතාවලගේ දැනුම එකතු කරලා ඔයාලගේ නිර්මාණශීලීත්වය එකතු කරලා මේක ලොකු තැනකට ගෙනියන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ කඩදාසි නිෂ්පාදන ක්‍රියාවලිය ගැන කතා කරොත් මේකෙදී කඩදාසි නිෂ්පාදනය සඳහා යොදාගන්නේ ලෝකයේ ශාකමය කොටස් එහෙම නැත්නම් ශාකමය තන්තු සෙලියුලෝස් කියලා කියනවා. ඉතින් මේ සෙලියුලෝස් අරගෙන මේවා මේකේ තියෙන බැදීම් වලින් අයින් කරලා දිය වෙන්න යම් යම් රසායනික ද්‍රව්‍ය දාලා උදාහරණ විදිහට ගත්තොත් සල්ෆයිඩ්, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ දේවල් යොදලා ඊට පස්සේ මේක දිය වුණාට පස්සේ මේක පල්ප් එකක් හදනවා. ඉතින් මේ පල්ප් එක බ්ලීච් කරනවා. මේ කලර් එක අවර්ණ එකක් එන්නේ ඒක බ්ලීච් කරලා කලර් එක නැති කරගෙන ඊගාවට මේකට යොදනවා බයින්ඩිං ඒජන්ට්ස් ඊට පස්සේ ඩයිස් ඊට පස්සේ පිලර්ස් මේ වගේ දේවල් මේකට යොදනවා. ඊට පස්සේ මේ පල්ප් එක මොකක් හරි ප්ලේට් එකක් එහෙම නැත්නම් ෆෝමින් ෆැබ්‍රික් එකක් කරා යවලා ඊට පස්සේ ඒක රෝලර්ස් වලින් යවලා හෝ ප්‍රෙස් කිරීම මගින් මේක දින වතුර අයින් කරනවා. ඊට පස්සේ ඒක ඩ්‍රයි කරනවා. ඉතින් මේක ප්‍රෙස් වුණාට පස්සේ මේක කඩදාසිය හැදෙනවා. ඊට පස්සේ ඒක ඩ්‍රයි කරාට පස්සේ ඒක වියලි කඩදාසියක් බවට පත් වෙනවා. මේක තමයි සාමාන්‍ය ක්‍රියාවලිය. ඉතින් මේක ඉන්ඩස්ට්‍රි ලෙවල් එකේදී මේගොල්ලෝ මේ පල්ප් එක හදලා ඊට පස්සේ මේක ඩයිලූට් කරනවා ගොඩක් මේකේ තියෙන ගුණ වැඩි කරගන්න මේක ටෙක්ස්චර් එක ඊට පස්සේ මේකේ මේ ෆෝම් එක ගොඩක් හොදලා හදාගන්න ඊට පස්සේ මේක ෆෝමින් ෆැබ්‍රික් එකක් හරි එහෙම නැත්නම් මේ අදල් ප්ලේට්ස් වලින් මේක යවලා මේක ප්‍රෙස් කරලා මේක ට්‍රයි කරලා තමයි මේ ඉන්ඩස්ට්‍රි ලෙවල් එකකින් ලොකුවට කරන්නේ. ඉතින් මේ ක්‍රියාවලියම ඔයගලන්ට ගෙදරදී උනත් අත්හදා බලන්න පුළුවන්, ගෙදරදී උනත් කරන්න පුළුවන්. පොඩි මොකක් හරි ප්ලේට් එකක් අරගෙන මේකට මේ කඩදාසි දිය කරලා පල්ප් එක බ්ලෙන්ඩ් එකක් යූස් කරලා වගේ දිය කරලා ඉතින් මේක දාලා ඉතින් ඔයාලට ගෙදර තියෙන රෝලින් පින් එකකින් හරි මේක රෝල් කරලා මේ විදිහට ගන්න පුළුවන්. වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා, රිෆර් කරන්නේ ඔක්කොම වගේ බලන්න. ලින්ක්ස් දාලා තියෙනවා සයිට්ස් ගොඩක මේ කෙමිකල්ස් මේ දේවල් ගොඩක් ගැන විස්තරයයි සඳහන් වෙනවා. කඩදාසි නිෂ්පාදනය ගැන කතා කරා ඇති. දැන් අපි කතා කරමු මේකෙදි කසල යොදාගන්නේ කොහොමද කියන එක. ඉතින් මේ කසල වර්ග ගත්තොත් එහෙනම් ඔයාලට එළියට බැස්සම පාරේ දකින්න කඩදාසි කොලයක් වුණත් ඇහිදලා ගන්න පුළුවන් මේ දේ සදා. ඒ වගේම ඇග්‍රි වේස්ට් එක අපි ගත්තොත් කෙසෙල් ඊට පස්සේ උදාහරණ ගත්තොත් අන්නාසි මේ වගේ දේවල් වලින් කඩදාසි නිෂ්පාදනය කරනවා. මේ වගේ නේ ගොඩක් ප්ලාන්ට්ස් වලින් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉවතලන ශාකමය කොටස් එහෙම නැත්නම් වෙන පාරේ දකින්න කඩදාසි මේ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට මේ සඳහා අමුද්‍රව්‍ය විදිහට යොදා ගන්න පුළුවන්. ඉතින් මේක හදන්න පුළුවන් දේවල් මොනවද කියන එක කතා කරොත් එහෙම ඔයාලට මේ gift items ඊට පස්සේ crafts ඊට පස්සේ diaries වගේ පොත් හදන්න ඒ වගේම මේ paper plates ඒ වගේ ආශ්‍රිත දේවල් egg holders පිටර හදවන ඒවා. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් වලට මේක ඔයාලට යොදා ගන්න පුළුවන්. ඔයාලා Google search කරන්න, Pinterest search කරන්න ඔයාලට ගොඩාක් items හම්බෙයි කරන්න පුළුවන් දේවල්. ඉතින් මේ විදිහට ඉවතලන ශාකමය කොටස් හෝ එහෙම නැත්නම් ඉවතලන කඩදාසි යොදාගෙන ඔයාලට මේ නිෂ්පාදනය කරන පේපර් එක ඔයාලට ලොකු වෙළඳ පොලකට අරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට පටන් ගන්න පුළුවන් සෝෂල් මීඩියා වලින්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ මේ ප්‍රොඩක්ට් එක කඩදාසියක රෝ මැටීරියල් විදිහට ඕනවන ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. ඒ ඉන්ඩස්ට්‍රීස් වලට ගිහිල්ලා ඔයාලා ඩිරෙක්ට් කන්ටැක්ට් කරලා ඔයාලට ඒගොල්ලන්ට ප්‍රොඩක්ට් එක දෙන්න පුළුවන්. ඉතින් මේකදී ඔයාලට ගොඩක් වෙලාට කොස්ට් එක අඩු කරගන්න එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ මැටීරියල්ස් ගොඩාක් අඩු මිලට හොයාගන්න පුළුවන්. මම කියන ක්‍රියේටිව් විදි පාවිච්චි කරලා තියෙනවා. උදාහරණයක් හිතන්න ඔයා උදේ යන ගමන් බෑග් එකක් අරන් යනවා. තියෙන කඩදාසියක දාලා කොහෙන් හරි තියරනවා අය අරන් අවිල්ලා මේක හදනවා. ඒ වගේ ඔයාලට කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඉතින් මේක මාකට් කරන දේවල් ගැන ගත්තොත් තව ඔයගොල්ලන්ට මාකට් කරන්න පුළුවන් මොකක් හරි යම් ඒරියාවක උදාහරණයක් ගත්තොත් ඔයා හිතන්නවා නගරයක පාසල් කිහිපයක් ඔයා තෝරගන්නවා. ඒ පාසල් වලින් ඉවත් වෙන කඩදාසි වේස්ට් එක ඔයා කෙලින්ම ගන්නවා. ඔය තමයි ඉස්කෝලේටත් කීයක් හරි දීලා ගන්නවා කියලා. ඉතින් ඒක අරගෙන ඔයාලට මේක පුළුවන් මාකට් කරන්න. මම මේ මෙන්න මේ දිස්ත්‍රික්කයේ මෙන්න මේ පළාතේ තියෙන පාසල් වලින් ඉවතලන කඩදාසි නේද මම මේ නිෂ්පාදනය කරන්න කියලා. ඒ වගේ ඔයාලට මාකට් එක මේ ප්‍රොඩක්ට් එකට වැලියු ඇඩ් කරන්න පුළුවන් විදි ගොඩක් තියෙනවා. මේකට තව කතා කරොත් මේ දිහට ඔයාලට මේකට සීඩ්ස් වර්ග ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම යම් මල් වර්ග, කොළ වර්ග ඇඩ් කරලා මේකේ තියෙන කලර් එක හරිම ලස්සන කලර් එකක් ගන්න පුළුවන්. එතකොට ඔයාලට විවිධ අපද්‍රව්‍ය වල මැටීරියල්ස් වල කලර්ස් තියෙන අපද්‍රව්‍ය යොදාගෙන මේකේ ඔයාලට මේකේ අලංකාර ඩිසයින්ස් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ විදියට ඔයාලට තව හිතන්න කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. ඉතින් ඔයාලට ගොඩක් දේවල් හිතේ. ඉතින් ඒවා try කරලා බලන්න.
මේ ව්‍යාපාර එක්ස්පෑන්ඩ් කරන විදි ගැන කතා කරොත් එහෙම අපිට පුළුවන් මේකෙන් ඔයාලා කඩදාසි වලින් කරන නිෂ්පාදන ප්‍රොඩක්ට් රේන්ජ් එක වැඩි කරන්න. ඉතින් එතකොට ගොඩක් කස්ටමර් බේස් එකක් හදා ගන්න පුළුවන් සහ ඔයාලට සේල්ස් වැඩි කර ගන්න පුළුවන්. ඉතින් මේක ඉන්ඩස්ට්‍රි ලෙවල් එකට ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ සප්ලයි කරන සපයන ඔයාගේ ගණන් කරනවා ප්‍රමාණය වැඩි කර ගැනීම මගින් වාට මේක ලොකු මට්ටමකට ගෙනියන්න පුළුවන්. ඒ වගේ ව්‍යාපාරයේ වැදගත්ම දේ තමයි මේක ඉන්ඩස්ට්‍රි ලෙවල් එකෙන් පටන් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට මේක ගෙදරදී තනි කඩදාසියක් හදලා විකුණලා පටන් ගන්නත් පුළුවන්. මම හිතනවා මේ අදහස ඔයගොල්ලන්ට යම් අදහසක් එන්නේ නැති කියලා මේ මම කිව්ව කතාවෙන් try කරන්න. ගොඩක් ඔයාලගේ ක්‍රියේටිව් දේවල් මේකට ඇඩ් කරන්න. ඔයාලට සමහරට end product එකක් දෙන්න පුළුවන් නම් මේකත් එක ගලවා හිටන්නවා. මොකක් හරි කාඩ් print කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් වෙනද වගේ මොනවා හරි ගැටලු තියෙනවා නම් යොමු කරන්න පුළුවන්. මට කතා කරන්න පුළුවන්. එහෙනම් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. bell icon එක click කරන්න. ගෙන් එන්න මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.